මේක හරි සුවඳයි. මාර සුවඳයි. අද ඔයාලට පෙන්වන්න දෙයක් තියෙනවා. මම දරාස් එකෙන් ඕඩර් කරපු පාර්සල් එකක් ඇවිත් තියෙනවා. මම නම් දන්නවා මේකේ මොනවද තියෙන්නේ කියලා. අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. පාර්සල් එක කපලම බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. මට මේක එනකන් හදිස්සියෙන් හිටියේ දවස් 3ක් විතර ගියා එන්න. මොකද පොය අහු වෙච්ච නිසා. ලස්සනට පැක් කරලා තියෙනවා. ආය කිසිම ඩැමේජ් එකක් නොවන විදියට හොඳට පැක් කරලා නම් තියෙනවා. හොඳට බබල් රැපින් දාලා එළියට ගන්න බැරි තරම් ඒක හොඳට පැක් කරලා තියෙනවා. දැන් කියනවා මොනවද කියලා. මේක ස්පා සිලෝන් එකේ බොඩි ස්ප්‍රේ එකක්. මේක නයිට් ජැස්මින් කියන පර්ෆියුම් බොඩි ස්ප්‍රේ එක මේ. මං ඕඩර් කරලා තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් මේක වෙනවා 3900ක් 3750ක් වගේ තමයි සාමාන්‍ය ගාන. ඒ වුණාට මේ 6 වෙනිදා ඉඳන් 10 වෙනිදා වෙනකන් මෙයාලගේ ඩරාස් එකේ ගොඩක් ඔෆර්ස් තිබුණා. ඉතින් ඊට පස්සේ තමයි මම මේක ඕඩර් කරේ. මට රුපියල් 3050යි ගියේ මේක ගෙදරටම ගෙන්න ගන්න. අපි බලමු මේකේ සුවඳ කොහොමද කියලා. සුවඳයි නිකන් බලද්දිත් මාර සුවඳයි. සුවඳම සුවඳයි. මාර සුවඳයි. ගොඩක් කල් ඉඳන් මං බල බල හිටියේ මේ ස්පා සිලෝන් එකේ බොඩි ස්ප්‍රේ එකක් ගන්නවා කියලා. ඒක ඇත්තටම හරි සුවඳයි. දැන් ඉතින් ගොඩක් වෙලාවට මෙයාලගේ අනිත් වර්ග වලිනුත් මම ඕඩර්ස් දායි. මේක ඒ තරම් සුවඳයි. ඔයාලත් අරන් බලන්න මේ වගේ ඔෆර්ස් තියෙන වෙලාවට ගන්න එක ගොඩක් ලාභයි. නැත්තම් සාමාන්‍යයෙන් මේක අපිට ගන්න රුපියල් 4000ක් විතර වෙනවනේ ඩෙලිවරි චාර්ජ් එකත් එක්ක. ඉතින් ස්පා සිලෝන් එකේ මෙයාලගේ ඩරාස් එකකින් ගන්න පුළුවන්. හරි ලේසි, දවස් 3ක් විතර යනකොට ගෙදරටත් හම්බෙනවා. එහෙනම් ඕඩර් එකක් දාලා බලන්න ඔයාලත්. මේක නයිට් ජැස්මින්. මට පිච්ච සුවඳ ෂුවර් නිසා තමයි ගත්තේ. මං සුවඳ කොහොමද කියලා දන්නේ නෑ, කලින් පාවිච්චි කරලා නැති නිසා. ඇත්තටම මේක සුවඳයි, හොඳ සුවඳක් තියෙනවා. සුවඳ රැඳෙනවද නැද්ද කියලා බලන්න ඕනේ පාවිච්චි කරලා. ඔයාලා පාවිච්චි කරලා තියෙනම් කමෙන්ට් එකක් දාන්න මේක කොහොමද කියලා. එහෙනම් වීඩියෝ එක බලුවාට thank you..